මට කතා කරන ඒවා මතක් වෙන්නේ නැහැ. හෙලෝ. ගස් කොළන් අස්සේ නම් අද මම වීඩියෝ එක පටන් ගන්නෙ. කාලෙකින් මං හිතන ඔයගොල්ලෝ මාව පේනවා කියලා. අද මං සෝලෝ ඩේට් එකක් ගියා. ඒකේ වීඩියෝ එක නෙක්ස්ට් වීක් එකේ ගෙන්නම්. කාලෙකට පස්සේ මං ආපහු හිතුවා කන්ටෙන්ට් ක්‍රියේෂන් වැඩ කරන්න. වැදගත් විදිහට වාඩිලා මේ වැඩ කරන්න බැහැ. වැදගත් විදිහට කරන්න බෑ කියපු නිසා මං දැන් වැදගත් නැති විදිහට මේ වීඩියෝ එක කරන්න යන්නේ. හැබැයි oh my god බලන්න ඊට කලින් සන්සෙට් එක ලස්සන. හරිම ලස්සනයි. බැක්ග්‍රවුන්ඩ් එක ලස්සනයි මෙහෙ. ඒකට මාව පේන්නේ නෑ. මම ගිෂු. මං කලින් ව්ලොග්ස් කරා, දැන් නම් ව්ලොග්ස් කරන්නේ නෑ. කට්ටිය වැඩි මෙතන. මෙතනින් එහාට මට යන්න ලැජ්ජයි. මම මේ අතු අස්සකට හැංගිලා ඉන්නේ පෙන්නන්න. බලන්න. ඔයාලට පේනවද නේ ගොඩාක් කට්ටිය ඉන්නවා. කොහොම හරි මම මෙන්න මෙතනට ආවා. මට කමක් නෑ කට්ටිය කවුරු බලන් හිටියත් කියලා. I'm gonna sit here. <gasps> ගොඩක් අය මගෙන් ව්ලොග්ස් ඉල්ලපු නිසා මම වාඩි වෙන්න. ගොඩක් අය මගෙන් ව්ලොග්ස් ඉල්ලපු නිසා කලින් වගේම ලස්සනට ව්ලොග්ස් කලින්ට වඩා හොඳට ලස්සන ව්ලොග්ස් ගොඩක් අරන් එන්න හිතාගෙන ඉන්නවා. මං ඉතින් ඔන්න ආයෙත් YouTube එකට ආවා. මං ගැන දන්න විදියට මගේ ගැන විශේෂ දෙයක් කියනවා නම් අද මම මෙතන ඉන්න පුළුවන්. ඒ කියන්නේ අද මම ගෙදර ඉන්න පුළුවන්, හෙට උදේ මම වෙන කොහේ හරි ඉන්න පුළුවන්. හැබැයි මං ප්ලෑන් කරලා නෙමෙයි ගමන් යන්නේ. ඒ කියන්නේ මේ හිතෙනවා මේ යනවා වගේ ට්‍රිප්ස් තමයි යන්නේ. ගොඩක් වෙලාවට මං ඉස්සර නම් සෝලෝ ඩේට්ස් ගියා, සෝලෝ ට්‍රැවල් කරා. ඒනට දැන් සෝලෝ ට්‍රැවල් කරන්නේ නැහැ. මොකෝ නැහැ නෙමෙයි. ඒක දැන් කට්ටියත් එක්ක ඇවිදලා ඇවිදලා දැන් මට සෝලෝ ට්‍රැවල් කරන්න ලැජ්ජයි. ලැජ්ජ මං නෙමෙයි. I don't know. මොනවාද මේ නිකන් කම්මැලි කම්මැලි වගේ හිතෙනවා. ඒනට මං දැන් ආයෙ ඒකට පුරුදු වෙන්න හදන්නේ. මොකද මගේ වටේ ඉන්න මම එක්ක මං ගමන් යන්න කැමති කට්ටිය හැමෝම නිතරම බිසි නිසා මං හිතුවා තනියෙන් ගමන් යන්න. කොහොම හරි අනේ මං මෙතනට හරි කැමතියි දෙයියනේ. මට කතා කරන ඒවා මතක් වෙන්නේ නැහැ. හැමෝම මගේ දිහා බලනවා. මට කමක් නෑ. මං ගණන් ගන්න නැහැ. Oh my god. ඔව් මැස්සෙක්. මම දැනට කරන දේවල් ගැන කිව්වොත් මම කන්ටෙන්ට් ක්‍රියේෂන් වැඩ කරනවා. එතකොට ෆැෂන් මොඩලින් කරනවා. ෆැෂන් මොඩලින් ගැන study. Oh my god. Sorry guys. Fashion මගේ ස්කාෆ් එකත් එක්ක බෑ මේක කරන්න. ඔන්න. Wait a minute. Yeah. Perfect. Languages ඉගෙන ගන්නවා. ඒ කියන්නේ මමම තනියම self studies. So that's it. <laughs> මං අද දවසට හරිම කැමති. අද මගේ සෝලෝ ඩේට් එක මට හරිම හැපි. මට කියන්න තේරෙන්නේ නෑ මට හරිම අමුතු සතුටක් දැනෙනවා. මං හිතන්නේ බැක්ග්‍රවුන්ඩ් එකයි ඊට පස්සේ අද දවසේ වෙච්ච දේවලුයි මහා ලොකු දේවල් වුන්නේ නෑ but I'm so happy. <laughs> මං කරන ව්ලොග්ස් ගැන කිව්වොත් මං හිතන් ඉන්නවා different kind of videos කරන්න. මොකද මං හරිම කැමති එක එක රටවල් වල කෑම try කරන්න. ඊට පස්සේ මම හරිම කැමති හැම තැනම ඇවිදින්න හැම තිස්සෙම. ඒ නිසා මං හිතනවා එක එක ජාතියේ වීඩියෝස් ගොඩාක්, එක එක ජාතියේ ව්ලොග්ස් ගොඩාක් ඔයාලට ගේන්න පුළුවන් වෙයි කියලා. හරිම ලස්සනයි මේ බලන්න. මේ බලන්න අහස. ඉතින් ඔයගොල්ලන්ට දැන් මාව පේන්නේ නැහැනේ. අද දවස හරිම ලස්සනයි. අද දවසේ ව්ලොග් එක මම නෙක්ස්ට් වීක් එකේ ගේනවා කියලා කිව්වනේ. ඒ නිසා ඔයගොල්ලන්ට නෙක්ස්ට් වීක් එකේ ඒක බලන්න. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං හිතනවා මම මේකේ කියපු ටිකෙන් ඔයාලට මං ගැන අයිඩියා එකක්. එතකොට මගේ චැනල් එකේ මං මොන වගේද කරන්න, මොනාද කරන්නේ, එතකොට මම දැනට මොනාද කරන්නේ මගේ ලයිෆ් එකේ, ඊට පස්සේ මං මොනාද කරන්න හිතන් ඉන්නේ, ඔය හැමදේම ඔයාලට හැමදේම ගැන අයිඩියා එකක් එන්න ඇති කියලා. ඔයා ඉන්ට්‍රෙස්ටිං නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. අමතක නොකර ෆලෝ කරලා තියාගන්න. ඊට පස්සේ ව්ලොග් එකක් එන්න කලින් ඔක්කොම වීඩියෝස් නෙමෙයි, ඊළඟට එන වීඩියෝස් ගැන, එතකොට තව ලස්සන ෆොටෝස්, මගේ ෆොටෝ ෂූට්, බිහයින්ඩ් ද සීන්ස් ඔය හැමදේම බලන්න ඕනේ නම් Instagram එකෙන් ෆලෝ කරලා තියාගන්න. Facebook, Instagram, TikTok කැමති එකකින් ඔයාලට කැමති එකකින් ෆලෝ කරලා තියාගන්න. ඒකෙන් ඔයාලට හැමදාම මිනි ව්ලොග්ස් බලන්න, එතකොට ෆොටෝස් බලන්න, හැමදේම බලන්න පුළුවන්. එහෙනම් ඉතින් ආයෙත් මම ආවා ලස්සන අලුත් ව්ලොග්ස් අරගෙන. ආයෙත් ඉක්මනට එනකන් සතුටින් පරිස්සමෙන් ඉන්න ඕනේ. බයි..